එසමයෙහි එක්තරා මහණෙක් තෙමේ මෙසේ මට ඇවත් නොවන්නේයැයි කුස තන වැහැරි හැඳ, නියඳ වැහැරි හැඳ, පුවරු සටහනින් මසා කළ වැහැරි හැඳ, කෙස්වලින් කළ කම්බිලි හැඳ, සෙමර වලින් කළ කම්බිලි හැඳ, මහමුණු පියාපතින් කළ වැහැරි හැඳ, ලොම්කුර සහිත අඳුන් දිවිසම් හැඳ මෙවුන් දම් සෙවීය. ඒ මහණහට කුකුස් විය. මහණේ තෝ පරිජි අවත් අවන්නෙහි. 5 ගිරි 11.